වෙල්කම් කියලා පිළිගන්නවා ඊමනි විත් නිව් channel එකට. ඉතින් තවත් ඊමනි පාඩමක් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මම KDP tutorial එක මම දැම්මා. මම තව මට එක වීඩියෝ එකක් කරන්න ඕන මොකටද ඒක ප්‍රොමෝට් කරන්න විදිය ගැන කියන. හරිද? මම මේ වීඩියෝ එක තරන් එන්න. හරිද? ඉතින් මේ වීඩියෝ subscribers 202ක් ඉන්නවා. ඉතින් subscribe කරපු හැමෝටම thank you කියන ගම මම අද පාඩ මේ lesson එකට යනවා warrior plus හරි warrior plus කියන මේ affiliate marketing platform එක ගැන කතා කරන්න යන්නේ මේක අපි අර digisto 24 එකට වඩා හොඳ platform එකක් මේක ඉතින් මෙහෙමයි දැන් මෙතන අපි platform අපිට ගොඩක් තියෙනවා clickbank digisto 24 warrior plus එතකොට jvsu ඒ වගේ ගොඩක් platform තියෙනවා ඉතින් මේ platform වල register වෙලා නවා ඒ ලින්ක් ප්‍රොමෝට් කරන්නයි තියෙන්නේ මම මේ ප්‍රොමෝට් කරන විදි ගැන වෙනම ටියුටෝරියල් ටිකක් ගේන්න දැන් මගේ affiliate marketing මම වලට මම වෙනම ටියුටෝරියල් එකක් මම කරලා තියෙනවා හරිද affiliate marketing වලට මේ විදිහට මේ affiliate marketing ටියුටෝරියල් එකක් කරලා තියෙනවා ඒ වලත් මම ප්‍රොමෝට් කරන විදි ගැන කියලා තියෙනවා හරි ඒවට අමතරව මම මේ ප්‍රොමෝට් කරන විදි ගැන වෙනම ट्यूटोरियल अरंग इन्ना निश्राहट हर इरिंग ओरे प्लस से के मेका एक कताब मितन वाव गेल मुलेम फ्री साइन अप वेंड हर फ्री साइन अप दुन्ने बस वाट यूसर नेम में का दान पुरुवा इर बसे पासवर्ड का दान पुरुवा आगे ईमेल एड्रेस से का दान पुरुवा दाल आई एम नॉट रॉबर्ट कीने का क्लिक कर ला क्रिएट अकाउंट कीने का देन वांदे एक की अन्य अन्य एक पुरा सामान दिया इर बसे वागे जीमेल अकाउंट का वेरिफिकेशन लिंक का යයි ඒක ක්ලික් කරලා account එක verify කරගන්න තියෙනවා හරි මම මගේ warrior plus account එකට log වෙනවා මම brand new හදපු warrior plus account එකට මම log වෙනවා හරි account එක හදාගන්න log වුණාන් පස්සේ අපිට මේ වගේ dashboard මේක තමයි dashboard එක එන්නේ හරිද මම මේ මොනවද කියලා මම කියන්නම් මෙතනදී අපිට ගත්තොත් අපි तर माय अकाउंट किने के मम्मी या नवा और जब माय अकाउंट किने के दिख गया यान पास से मैं तो ना तो ना एडिट प्रोफाइल किने के टम मम्मी या नवा एडिट प्रोफाइल और एडिट प्रोफाइल किने के दिख गया यान पास से मैं भी थी है टा और मैं अपने अकाउंट का पेन देना और अकाउंट का पेन देना मैं भी रापिट यूजरनेम में पेन देना अपने फुल नेम में मित्र दागन लोना अपने प्रोविंस का अरे कंपनी नेम में का ये तो वोटर टाइम जोन के वो दागन अरे कंट्री का श्रीलंका सपोर्ट करना पोस्ट रिपोर्ट का दागन अरे मेरे लिए ये इडम तरह में के वहाँ में तेरा कवर पोटो एक दागन तो अरे मैं कवर पोटो एक दागतो कवर पोटो एक के रेसोल्यूशन ने का मैं के दाप दार थी ना मटे का अरे तो मैं मतलब नया ये देखिए अंदर वहाँ ये रेसोल्यूशन ने का मेरे लिए कैनवा एक घी ला अरे canva.com में कर गई है ना इधर मैं create design की निकल में custom size की निकल गई है में बीट का height का ही दी ला ओन करने विधि है ना design एक कर गया ना एक कोड दिया मैं तेरे logo एक अक्षर दागा ना एक can एक अक्षर canva एक इन दागा ने full हुआ हरी इरिंग अभी तक तो मैं इधर मित्र merchant account की निकल दी है ना अरे मर्चेंट अकाउंट की नहीं का तो अभी तो पेपैल स्ट्रिप तो वो बैंक अकाउंट ये विधि देखेंगे विधि है जो मैं जो साल लगाने बोलूँ आप एक बैंक अकाउंट का तो कहने वायर ट्रांसफर का मत कर गाने बोलूँ हर द अरे कर गाने ना मिनिमम आप इतना डॉलर सी जब का तीन नो ना अरे डॉलर सी जब का तीन नो ना इतना मिलेगी वॉरियर प्लस से कि अभी यार क्लिक होना द register 24 වගේ නෙමෙයි මේ ඩොලර් 100 ගන්නවා කියන එක හරිම ලේසියෙන් කරගන්න පුළුවන් දෙයක් මම කියන්න කොහොමද කියලා දැන් මම දැන් අපේ අපෝ දැන්ට යනවා මෙතන තියෙන මේ මාකට් ප්ලේස් කියලා එක මෙතනදී අපිට ඕනනම් කීක ප්‍රොඩක්ට්ස් ඕනනම් මෙතන buy කරන්න පුළුවන් මෙතන මේ top products කියලා එකක් තියෙනවා හරි මේ විදිහට ඒක load වෙනවා මේ दसों तीन टॉप प्रोडक्ट का ये टाइम तरह हम इतने में कैटेगराइज करते हैं ना कैटेगराइज की वो हम इतने में एक-एक विधेय कैटेगरी में अगर कैटेगराइज करते हैं ना तो बड़ा मार्केटिंग एजुकेशन वाला
මේ විදිහට ඒක කැටගරිස් තියෙනවා ප්ලට්ෆෝම් කියන්නේ Amazon, Google, eBay, Kindle, YouTube වගේ කින් වගේ ප්ලට්ෆෝම් වලින්ද මේක එක එක ඔෆර්ස් තියෙනවා ඊට උනම් මේව බයි කරන්න පුළුවන් හරි මෙතන මේ වෙන්ඩර් කියලා තියෙන්නේ ඔයා මේකට මොකක් කර ප්‍රොඩක්ට් එකක් දානවනේ ඉතින්දක ඔයා ඔයාගේ ප්‍රොඩක්ට් එකක් මේකට දානවනම් ඒවට ඕන කරන කොම් විස්තර ටික තියෙන්නේ මේ වෙන්ඩර් කියන ඒරියා එකේ මෙතනදී අපිට ඕන ද අපිට ඕන මෙතනදී affiliate කියන section එක හරි මෙතන මම dashboard එකට ගිහිල්ලා පෙන්නන්න dashboard එකේ ගණට 0 පෙන්නන්නේ ඔක්කොම account එක account එකක් නේද හරි මෙතනදී අපිට අද withdraw එක කොහොමද අද කීයක් හම්බුණාද ඊයේ කීයක් හම්බුණාද පවගේ දවස් 7 කොහොමද පවගේ දවස් 10 කොහොමද ඒ දේවල් මේ අපිට බලා ගන්න පුළුවන් මෙතන මා affiliate කින් section එකේ මෙතන offers කියන එකට යනවා හරි offers කියන එකට ගියාන් පස්සේ මෙන්න මේ විදිහට අපිට offers ටිකක් මෙ load වෙනවා හරි මේවල බලන්න මේවා මේ release කරපු date තියෙනවා ඉතින් මෙතන මේ sales වෙලා තියෙන ප්‍රමාණය තියෙනවා හරි අපිට conversion rate එක හරි visitors value එක average sales ඒ වගේ දේවල් තියෙනවා දැන් මෙතනදී අපිට ඕන විදිහට filter කරන්න පුළුවන් මම convert rate කියන එක දෙනවා convert rate කියන එක දුන්නාම වැඩි conversion rate එකක් තියෙනවා ඒ කියන්නේ වැඩි conversion rate එකක් තියෙනවා කියන එක තේරුම පොඩක් يعني මේක මේ buy කරන්න පෙළඹෙන ප්‍රමාණය හරිද මේක ප්‍රතිශතයක් විදිහට මේක පෙන්නලා තියෙනවා හරිද ප්‍රතිශතයක් විදිහට පෙන්නලා තියෙනවා ඉතින් අපි ගත්තොත් මේ මෙන්න මේ ප්‍රොඩක්ට් එක හොඳ දැන් මම මේ ප්‍රොඩක්ට් එක තෝරගත්ත හොඳ කන්වර්ෂන් රේට් එකක් තියෙන එකක් බල වෙන්නත් ඕන හොඳ කියන්නේ අපිට ඇවරේජ් ඉන්කම් එකක් තියෙන එකක් වෙන්නත් ඕන හරිද අපි ගත්තොත් සේල්ස් කියන එකට මම යනවා හරි සේල්ස් කියන එකට ගියන් පස්සේ මේ විදිහට අපිට එක එක ප්‍රොඩක්ට් බලා ගන්න පුළුවන් මම මෙතන පස්සස් ඉස්කෝ කියන එකට යනවා ඉස්කෝ කියන එකට ගිහිල්ලා මේ විදිහට මෙන්න මේක ක්ලික් කරනවා හරිද මම මෙන්න මේක ක්ලික් කරනවා හරි දැනට මම උදාහරණයක් ඇරෙන්න මම මේ ප්‍රොඩක්ට් එක ගන්නම්කෝ හරි මට පෙන්නන්න දෙයක් තියෙනවා මේ ප්‍රොඩක්ට් එකේ ක්ලික් කරාම පස්සේ මෙන්න මේ විදිහට අපිට ඒ affiliate offer එක මෙන්න විතර බලා ගන්න පුළුවන් හරිද මේ විදිහට බලා ගන්න පුළුවන් මේක මේක අපි ගත්තොත් විතර funeral map කියලා එකක් තියෙනවා මත funeral map කියලා එකක් තියෙනවා හරි මම මේ මොකද්ද කියන එක හරියට මම මේ මොකද්ද මේ funeral map කියන එකකින් වෙන්නේ කියන එක හරියටම කියන්න මෙතන ප්‍රොඩක්ස් කෙනෙක් ක්ලික් කරයින් පස්සේ හරිද මේ ප්‍රොඩක්ස් කෙනෙක් ක්ලික් කරයින් පස්සේ මේ විදිහට මෙතන ප්‍රොඩක්ට් 20ක් පෙන්වනවා පේනවනේ ප්‍රොඩක්ට් 20ක් පෙන්වනවා මේකේ සුපිරිම වැඩේ කියන්නේ හරි රෙජිස්ටර් 24 කියන අම්බ කර ප්‍රොඩක්ට් එකක් ගත්තොත් ඒ ප්‍රොඩක්ට් එකේ ලින්ක් එක තියෙනවා අපි ඒක ප්‍රොමෝට් කරන්නට තියෙනවා හැබැයි මෙන්න මේ හිතන්නකෝ දැන් මේකේ දැන් මේකේ ऑफर එක තමයි හොට් සෙට් ප්‍රෙසෝ කියන එක හරි ඒ වගේ මේ ප්‍රොඩක්ට් එකේ නම මේකට අදාළ ප්‍රොඩක්ට් 20ක් විතර මෙතන තියෙනවා අපිට තියෙන්නේ මේ මේ ඉතින් මේ පළවෙනි ප්‍රොඩක්ට් එක කියලා මේ පළවෙනි ප්‍රොඩක්ට් එකේ මෙතන මේ පළවෙනි ප්‍රොඩක්ට් එක මම නිකන් කියන්නේ මේ එක ප්‍රොඩක්ට් එක සේල් එක කරන්න දෙන්න විතරයි මේක ප්‍රොඩක්ට් එකකට කස්ටමර් කෙනෙක්ව ගෙන්න ගන්නක විතරයි අපිට කරන්න තියෙන්නේ එතකොට අපි කමිෂන් එක හම්බෙනවා එක ප්‍රොඩක්ට් එකක් විකුණ ගත්තයින් පස්සේ මේ හැම ප්‍රොඩක්ට් ඉතුරු ප්‍රොඩක්ට් 19ම විකිනලා හම්බෙන ඉන්කම් එක තියෙනවනේ ඒ ඉන්කම් එකෙන් 50% ගානේ අපිට හම්බ වෙන්න ගන්නවා ඒ කියන්නේ දැන් අපිට කියන්නේ අපිට මහා මේ ප්‍රොඩක්ට් එක දාපු ගණා ඉන්නවනේ වෙන්ඩර් දාපු ගණාට කියන්නේ වෙන්ඩර් කියලා අපි මේ එකක් විකුණ ගත්තා නම් අර වෙන්ඩර් අනිත් ඒවා ප්‍රොමෝට් කරලා මේ එයාට හම්බෙන ඉන්කම් එකෙන් 50% ගානේ කමිෂන් අපිට හම්බ වෙනවා. ඒ කියන්නේ අපි කියන්නේ මේ දාගෙන ඉති සල්ලි හම්බ වෙනවා වගේ වැඩක් තමයි. එක පොඩ එක සේල් එකක් අපි කරගන්න ඕනේ. හරි. ඉතුරු ඉන්කම් ටික
ඔක්කොම අපේ account එකට එනවා. ඒක මම කිව්වේ මේ ලේසියෙන්ම ඩොලර් 100ක් හදාගන්න පුළුවන් කියලා. ඉතින් මම මේ ප්‍රොමෝට් කරන විදියක් ගැන දැන්ම කතා කරන්න යන්නේ. මම ඊකන වෙනුව ටියුටෝරියල් එකක් කරන් ඉන්නම්. මම දැන් මොනවද ප්‍රොමෝට් කරන විදි ගැන affiliate marketing ටියුටෝරියල් එකකින් කතා කරලා තියෙනවා. හරිද? ඉතින් මම දැනට ඔයාලට කියන්නේ මෙතනට මේක account එකක් හදාගෙන හරි ඔය try එකක් දීලා බලන්න. හරි ඊටමතර මට කියන්න ඕන දෙයක් තියෙනවා. මෙතන දැන් අපිට මේ දැන් අපිට දැන් register 24 කියන මොකක් හරි product එකකට ගැලපෙන link එකක් තියෙනවානේ. මේක එකපාරම එහෙම link එක පේන්න නෑ. හරි ඒකට අපි පොඩි දෙයක් කරන්න ඕන. මෙතන අපි මේ request එකක් දාන්න ඕන. හරි ඒ සෙලවට ඒ වෙන්ඩර්ට request එකක් දානවා. දැන් මෙතන request දානවායි කියලා මෙතන නිකම් යවන්න එපා. මෙතන මොහොත පොඩි විස්තරයක් ලියන්න. හරිද? මම ඒකේ පොඩි විස්තරයක් හදාගත්තා. මේ විදියට hello කියලා මෙහෙම දාලා හරි hello කියලා දාලා පොඩ්ඩක් නෑ attractive විදියට මේ විස්තරය හදාගන්න. මෙන්න මේක හරි මේකම දැම්මත් කමන්නේ පොඩ්ඩක් වෙනස් කරලා දාන්න. හරි මේ විදිහින් මේ රතු පාටට පෙන්නන්නේ මම අර මේ මොනවද grammarly extension එක දාලා තියෙන නිසා මේක මෙහෙම පෙන්නන්නේ. ඕගොල්ලන් මෙහෙම පෙන්නන්නේ නැත් වේ සමහර විට. හරි එකෙන අපිට මේ extension එක දාගන්න. අතරම මේ මොකද කරේ ඔය Spanish mistake තියෙනවා නම් හරි ඒවා අපිට පෙන්නනවා. හරි මේ විදිහට මම මේක අදාගන්න. හරි ඊට පස්සේ මෙන්න මෙතන දානවා thank you. හරි මේ විදිහට අපි පොඩි නිකන් note එකක් දාලා request of කියන එක ක්ලික් කරනවා. ඉතින් මෙයා රැය 24 වගේ ඇතුළත මෙයා මේක බලලා මේක accept කරනවා. හරි මොකද මෙයාටත් ඕන මේක ප්‍රොමෝට් කරගන්න. ඒ හින්දා මේක දාලා තියෙන්නේ. ඒ දෙන්න accept කරන්නේ නැතුව ඉන්නේ. ඉතින් මීටින් හොඳනම් like කරන්න, comment කරන්න, share කරන්න. ඉතින් තාමත් තීමණී විත් නී YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා channel එකට set වෙන්න. ඉතින් ඊළඟ වීඩියෝ එක හම්බෙනකම් thank you. හරි ඊළඟ වීඩියෝ එකේදී ඉතින් කතා කරන්න හිතාගෙන ඉන්නේ මම teespring ගැන කතා කරන්න හිතාගෙන ඉන්නවා. මේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න දිකටම හරි ගිල්ලෙන්න thank you.